මෙන්න මේ ජාතියේ ඩෙක් ෂූස් දෙකක් ඕන වෙලා මං හැම තැනම හෙව්වා. හැබැයි මට හම්බුනේ නෑ මේ තරම් ලස්සන ඩෙක් ෂූස් දෙකක්. මං ගත්තේ රුපියල් 8000ක් දීලත් මගේ හිතේ තියෙන ඩෙක් ෂූස් දෙක නෙවෙයි. හැබැයි මෙන්න මෙතන බලන්න ප්‍රයිස් එක්කම ඔයාලට පෙනෙයි. ඩිසයින් ටිකත් මං එකින් එක පෙන්නන්නම් ඔයාලට. මාරම ලස්සන ඩෙක් ෂූස් කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි, මේකේ ප්‍රයිස් එක දැක්කහමත් පුදුම හිතෙනවා. මාරම රීසනබල් ප්‍රයිස් වලට ඩෙක් ෂූස් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බූට් දෙකේ මං වීඩියෝ එක ගත්තේ. මං ගාව මේ බූට් දෙකක් තියෙනවා. ගොඩක් කට්ටිය ෆොටෝස් වල ඒක දැකලා මගෙන් අහලා තිබ්බ කොහෙන්ද ගත්තේ කියලා. ඉතින් ඔන්න ඔයාලට ඒ වගේ ෂූස් හොය හොය හිටියනම් මෙතන තමයි හරියනම තැන. ඉතින් ඒ විතරක් නෙවෙයි, මට හිතුණ විදිහට ලේඩීස්ලාට වඩා බෝයිස්ලාට මාරම ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා මෙතන. ඔෆිස් දාන්න, කැෂුවල් දාන්න අපිට ලේසියෙන් ෂොප්ස් වලින් හොයාගන්න බැරි ඩිසයින් රීසනබල් ප්‍රයිස් වලට මෙතනින් ගන්න පුළුවන්. මීට අවුරුදු ගානකට කලින් මෙයාලගේ මේ ෂූ ෆෙයා එක කැන්ඩි වල තිබ්බා. ඉතින් මං එතකොටත් කැන්ඩි වලින් පර්චේස් කරා බෑග්, ෂූස් එහෙම. ඉතින් ඒ වගේ ඩියුරබිලිටි එකත් කියන්න වරදක් නෑ, හොඳ තත්ත්වයේ තියෙනවා. ඉතින් අන්න ඒ නිසාම තමයි මං හිතුවේ ගාල්ලට මේ ෂූ ෆෙයා එක ආපු වෙලාවේ ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න ඕන කියලා. ඉතින් මෙන්න මේ වගේ ඔෆිස් යන ගෑනු ළමයින්ට පාට පාටින් රීසනබල් ප්‍රයිස් වලට මෙන්න මේ වගේ ෂූස් පර්චේස් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මෙන්න මේ වගේ පර්ස්, ඒ වගේම හෑන්ඩ් බෑග්, මේ ඕනිම දෙයක් ඔයාලට අප්‍රේල් 12 වෙනකන් ගාල්ලේ කළුවැල්ලේ කීල්ස් එකේ උඩ තට්ටුවේ තියෙන මෙන්න මේ කොළඹ ඉන්ටර්නැෂනල් ෂූ ෆෙයා එකට ආවොත් පර්චේස් කරන්න පුළුවන්. ෂූ ෆෙයා එකට එන ඔයාලට ෂූ ෆෙයා එක ඉස්සරහින්ම මෙයාලගේ වෙනම කාර් පාකින් එකක් තියෙනවා. ඉතින් ඒකේ ඔයාගේ වාහනේ පාක් කරලා ෂූ ෆෙයා එක විසිට් කරන්න පුළුවන්. අදට ගිහින් එන්නම්. Thank you for watching.